సేకనింది కాలిమ కారులో వెళ్తున్నా ఏంటంటే మనకొద వింటర్ సీజన్ ఇక అంతా తవ ప్లేస్ కి పెట్టిన అక్కడ గిన్నపులం కారులో వెళ్ళిన కాలి සිබිව් වලට කියන තමත් අනුවර්ත නාමයක් තමයි ඇස් නිරූපණය වෙන නිවාස කියන අර්ථය දෙනවා මේගොල්ලෝ ඔයාලා කල්පනා කරන ති මොකද මේ ඇස් නිරූපණය වෙන නිවාස කියන්නේ කියලා යමු මම ඔයාලට එකක් පෙන්නන්න හිතා ගන්න බැරි මොකක්ද මම මේ කියන්නේ කියලා ගිහින් පෙන්නන්නම් මේ පේනවද ඔයාලට මේ වහලවල් වල උඩ නිකන් ඇහැක වගේ කවුළු තියලා තියෙනවා මේ වහලවල් ඔක්කොම ආංගිකතම ඇස් නිරූපණය වෙන නිවාස කියලා මේගොල්ලෝ මේ සිවි වලට අනුවර්ත නාමයක් දාලා තියෙනවා. තව දෙයක් ඔයාලට කියන්න බැරුණා. ෆෝබ්ස් මැගසින් එක කියලා තියෙනවා යුරෝපයේ සංචාරය කරන්න සුදුසුම නගරයක් විදිහට මේ සිවි නගරය මේගොල්ලෝ නම් කරලා දිනවා. ක්‍රිස්මස් එකට හරිම ලස්සනයි මෙහි යුරෝපයේ ආහාර වලටත් මේ සිබිව් නගරේ ගොඩක් ජනප්‍රියයි සිබිව් ක්‍රිස්මස් මාකට් එක ජාතික වශයෙන් සහ ජාත්‍යන්තර වශයෙන් උත් ගොඩක් ජනප්‍රියයි යුරෝපයේ ගොඩක් කට්ටිය මෙහෙට ක්‍රිස්මස් එකට එනවා කියලා තමයි දැනගන්න හම්බුනේ ගොඩක් තියෙනවා කැම් වර්ග ගොඩක් තියෙනවා සෝනියස් වර්ග තියෙනවා හෑන්ඩ්මේඩ් මොනවත් කියන්නේ රෙදිපිලි වර්ග තියෙනවා මෙයලගේ මේ සංස්කෘතික ඇඳුම් තියෙනවා ගොඩක් දේවල් තවත් බලන්න පුළුවන් ගන්න පුළුවන් මම ඔයාලට පෙන්නන්න ඉස්සරහට ගිහින් මේ තියෙන තනි දේවල්
මේ විදිහට තමයි රුමේනියාවේ සිබියු වල ක්‍රිස්මස් සෙලිබ්‍රේට් කරන්නේ. දැන් වෙලාව රෑ 8:00 වෙලා. ගොඩක් සීතලයි. අපිට පුරුදුත් නැහැ නෙච්චර. ඉතින් මේ කට්ටිය වයිට් කිනම්. එහෙනම් තවත් ලොකේෂන් හම්බ වෙනකන් හැමෝටම සුබ නත්තලක් වේවා.